Redmi පාවිච්චි කරන ඔයාට. ඔයා දැනගෙන හිටියද ඔයාගේ ෆෝන් එක ඇතුලේ ඉංජිනේරුවෝ හංගපු රහස් දොරවල් තියෙනවා කියලා? ඔව්. අද අපි මේ වීඩියෝ එකෙන් එළියට අදින්නේ සාමාන්‍ය මිනිස්සුන්ට හොයාගන්න බැරි ඒත් සුපිරිම වැඩ කෑලි තියෙන සීක්‍රට් කෝඩ් සහ ඇඩ්වාන්ස් ට්‍රික්ස් ටිකක්. ලෑස්ති වෙන්න. මේ කෝඩ්ස් ටික දැනගන්නම ඕනේ. ෆෝන් එකේ ලෙඩ හොයන්න ඩොක්ටර් කෙනෙක් ඕන නෑ. සෙන්සර්, ටච් ඔක්කොම මේකෙන් චෙක් කරගන්න. සිග්නල් අවුල්ද? බැටරි ෂුවර් නැද්ද? මේක ගහලා ඇත්ත විස්තරේ බලා ගන්න. ඔයාගේ සොෆ්ට්වෙයාර් වර්ෂන් එකේ හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන්. ඒත් මචං පරිස්සමට දන්නේ නැති දේවල් නම් කරන්න එපා. ඩෙවලොපර් ඔප්ෂන්ස් ගිහින් ඇනිමේෂන් ස්කේල් එක 0.5x දාන්න. ෆෝන් එක ජෙට් එක වගේ වෙයි. මේ කෝඩ් එක ගැහුවොත් ඔයාගේ සොෆ්ට්වෙයාර් වර්ෂන් එකේ හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන්. දැන් කියන්නේ සිග්නල් මාස්ටර් ගැන. මේ කෝඩ් එක ගහන්න 5G හෝ 4G විතරක් ලොක් කරන්න බැර. ඉන්ටර්නෙට් ස්පීඩ් වැඩි වෙයි. ඔයාගේ කෝල් ඩ්‍රොප් වෙනවද? සිග්නල් මදිද? මේ කෝඩ් එක ගහලා වෝ Wi-Fi unlock කරන්න. සිග්නල් නැති තැනදී Wi-Fi වලින් කෝල් ගන්න. ෆෝන් එක ස්ටක් වෙනවද? ඔහෙනම් මේ කෝඩ් එක ගහන්න. සිස්ටම් එකේ තියෙන ලෙඩ ඔක්කොම රිපෝට් එකක් විදියට ගන්න. කැලෙන්ඩරේ රහස්. මේ කෝඩ් එක ගහන්න. ඔයාගේ ඊමේල් වල සින්ක් වෙලා තියෙන ඉවෙන්ට්ස් ඔක්කොම බලා ගන්න පුළුවන්. සුපිරිම රහස සෙකන්ඩ් ස්පේස්. එක ෆෝන් එකක් හැබැයි දෙකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. වම් ඇඟිල්ල තිබ්බම ගෙදරට දකුණු ඇඟිල්ල තිබ්බම. දන්නවනේ කවුද කියලා. මේක හදාගන්න සෙටින්ග්ස් වලට යන්න ඇඩිෂනල් සෙටින්ග්ස් වල තියෙන සෙකන්ඩ් ස්පේස් ඔන් කරන්න. හැබැයි පුතෝ හොර වැඩවලට නම් පාවිච්චි කරන්න එපා. මේ කෝඩ් භාවිතා කරනකොට දන්නේ නැති සෙටින්ග්ස් වෙනස් කරන්න එපා. ඔහෙම වුණොත් ඉතින් දෙයියන්ගෙම පිහිටයි. මතකනේ දන්නේ නැති ඒවා විතරක් ඔබන්න එපා. මේ වගේ වැදගත් දේවල් මිස් කරගන්න එපා. දැම්ම ෆලෝ කරන්න, මතක ඇතිව ෂෙයා පාරකුත් දාන්න. මේ සාලින්ද මොබයිල්.